ලසිත් මාලිංග ලෝක කුසලානයේදී ශ්‍රී ලංකා කණ්ඩායම සමග එක් වෙයි. 2020 ලෝක කුසලාන තරඟාවලියේ මූලික වටේ තරඟ සඳහා ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ පුහුණු සහ උපාය මාර්ග සංවර්ධන උපදේශකයෙකු ලෙස ලසිත් මාලිංග පත් කර ඇති බව ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය සඳහන් කරයි. ඒ අනුව ඉදිරියේදී ලසිත් මාලිංග ශ්‍රී ලංකා කණ්ඩායම සමග එක්වීමට නියමිතය. ලසිත් මාලිංග එංගලන්තය සමග පැවති එක්දින තරඟාවලියේදී ශ්‍රී ලංකා කණ්ඩායම සමග පුහුණුකරුවෙකු ලෙස කටයුතු කළේය. ඉන් අනතුරුව ශ්‍රී ලංකා කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයෙන් ඉල්ලීමක් කර ඇත්තේ ලසිත් මාලිංග 2020 ලෝක කුසලාන තරඟාවලියේදීද පුහුණුකරුවෙකු ලෙස යොදා ගන්නා ලෙසයි. කෙසේ නමුත් ලසිත් මාලිංග ලෝක කුසලාන තරඟාවලියේ මූලික වටේ තරඟ සඳහා පමණක් ශ්‍රී ලංකා කණ්ඩායම සමග එක්වීමට නියමිත බව වාර්තා වේ.